හලෝ බොයිස්, ඉතින් කොහොමද? ඉතින් අදත් අරන් ඇවිල්ලා තියෙන සුපිරිම සුපිරි වීඩියෝ එකක් තමයි. ඉතින් අද අපි යන් වීඩියෝ එකට එහෙනම්. ඉතින් මං අද ලයිව් එකක් නෙමෙයි ගෙන ආවේ. ඉතින් ලයිව් එකක් හදන්න ඕනේ ඉතින්. හරිද? තාම මං ලයිව් එකක් හැදුවේ නෑ හරිද? ඉතින් අපි යනවා අද ගේමින් සඳුගේ ඇකවුන්ට් එක බලන්න. ඉතින් එතන තියෙනවා ග්‍රෑන්ඩ් මාස්ටර් ගහපු ඔක්කොම. ඉතින් ඔයගොල්ලෝ ඉතින් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් YouTube channel එකට එකතු වෙන්න දැන් අලුත් කෙනෙක් නම්. හරි. එහෙනම් මේ ආකාරයට කික් කරගන්නවා. මේ ආකාරයට කික් කරගන්නවා. හරිද? මෙන්න මේ ආකාරයට කික් කරගෙන අපි යනවා ඊට පස්සේ මෙන්න මෙතනට. ඊට පස්සේ එතනට ගිහිල්ලා මෙතනට යනවා. එතනට ගිහිල්ලා මෙන්න ගෝ දෙනවා. ගෝ ගෝ. ගෝ දීලා ඉතින් මෙතන තියෙනවා ඇකවුන්ට්. මෙන්න තියෙනවා තව ඇකවුන්ට් එකක්. පේනවනේ. මම ඔයගොල්ලන්ට මේක පෙන්නන්නේ නෑ. ඉතින් හෙඩ්ෂොට් ලිස්ට් එක ගැන හරිද? ඉතින් ඕක ඔහොම ගහගන්න. ඉතින් ඊට පස්සේ අපි තව වීඩියෝ එක තව ඇකවුන්ට් එකක් ඒ දෙවෙනි ඇකවුන්ට් එක හරිද? ඒකත් ග්‍රෑන්ඩ් මාස්ටර් ගහලා ඉතින් අපි ඊට පස්සේ යනවා තුන්වෙනි ඇකවුන්ට් එකට. තුන්වෙනි ඇකවුන්ට් එකට. ඉතින් ඒක හිප් හොප් අරවා මේවා තියෙනවා. ඉතින් මං විදු අයියාගේ ඇකවුන්ට් එකත් ගේනවා. ඉතින් දැන් අද ගෙනාවා මං කට්ටියගේ ඇකවුන්ට් වගයක්. ඉතින් සඳු අයියාගේ ඇකවුන්ට් එක මං ගෙනාවා. හරිද? ඉතින් මෙන්න මේක දෙවෙනි ඊට යට එක අපි මෙහෙම බලා ගන්නවා. පේනවනේ ඉතින් ග්‍රෝසා එක නෑ. හරිද? ඉතින් මෙන්න තියෙනවා ඒ ඇකවුන්ට් එක. ඉතින් බලා ගන්න. ඉතින් ඊට පස්සේ අපි බලා ගන්නවා යට එක. ඒකට යට එක. ඉතින් මේක දන්නවනේ ඉතින්. හරිද? මේ ඇකවුන්ට් එක ඉතින් සුපිරි. හරි ඊට පස්සේ යනවා ඒකට යට එක. ගේමින් සඳු අයියා. ගේමින් සඳු ඈ. ගේමින් සඳු අයියා. ඉතින් අපි යනවා ගේමින් සඳු අයියාගේ ඇකවුන්ට් එකට. ඉතින් ඔන්න ඔය යනවා. ඉතින් ඔන්න බලා ගන්න තියෙන විදිය කොහොමද? අවුලක් නම් කමෙන්ට් කරන්න, අවුලක් නැත්තම් ඒ කමෙන්ට් කරගෙන යන්න. හරිද? ඊට පස්සේ යනවා ඒක යට එක ගේම් සඳු අයියාගේ යට එකට. ඊට පස්සේ ඔන්න බලා ගන්න ඇකවුන්ට් එක යට එකට. ඉතින් වැරදි දේවල් හිතන්න එපා හරිද? ඊට පස්සේ අපි බලනවා මාස්ටර්. අය ගෑම් මාස්ටර්. හරිද? ඉතින් ඒකත් ඉතින් සුපිරි නම් ලයික් එකක් දාන්න හරිද? තාම ඔයගොල්ලෝ අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. අමුතු අමුතු සද්ද ඇහෙනවා ඇති මේ කොටනවා කොටනවා වගේ. ඉතින් ඒ අපේ ගෙදර මේ සද්ද ඇහෙනවා මේ මොකද්ද? අපේ ගෙදර වයරින් කරනවා හරිද? ගණන් ගන්න එපා. ඉතින් අපි යනවා ඉතින් මෙන්න මේ ඇකවුන්ට් එකට. ඉතින් මේකත් අවුලක් නෑ. පේනවනේ. හරිද? අන්න ඒක. අපි ලයික් එකක් දාමු. TDM මෙයාගේ තමයි ඉතින් TDM 87 ඈ 87. ඉතින් හොඳද? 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 හොඳද කියන්නකෝ. දෙකේ හිටි ඉවෝ. හිප් හොප් සකුරා. ඉතින් සකුරා හිප් හොප් ඔය පේනවනේ ඉතින්. හොඳ ඇකවුන්ට් එක තමයි ඉතින් මේකත් ඉතින් ඔන්න ඒකට යට එක. ඔව් කුරුල්ලගේ ඉන්නේ. ඉතින් මේගොල්ලෝ කට්ටිය හොඳ හොඳ කික් දාලා පෙන්නන්නේ නෑ. මොකද කියන්නේ මේගොල්ලෝ එච්චර පෝසත් කියලා පෙන්නන්නේ නෑ. මේගොල්ලෝ පෝසත් නෑ කියලා වගේ පෙන්නන්නේ. ඉතින් එහෙම තමයි ඉතින් වෙන්න ඕනේ යාළුවනේ. ඉතින් කට්ටිය ඉතින් ගන් එකක්වත් මැක්ස් කරලා නැති කොල්ලෙක් ඉස්සරහා ජීවිතේට දාන්න එපා යාළුවනේ. උට කොච්චරම් දුක හිතෙනවද මේ ටොප් අප් කරන්න සල්ලි නැති උන්ට. ඉතින් මටත් ඉතින් ටොප් අප් කරන්න සල්ලි නෑ. ඉතින් මං කියනවා කට්ටියට දාලා පෙන්නන්න කියලා. ඉතින් මං කට්ටියට කියනවා ඉතින් මේ මගේ ඇකවුන්ට් එක ඕ බලන් අපේ අයියා පාවිච්චි කරපු ඇකවුන්ට් එක කියලා. ඉතින් මං ඉතින් ආන් එහෙම තමයි කියන්නේ යාළුවනේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් නම් මගේ සබ්ස්ක්‍රයිබ් වැඩි කරලා දෙන්න යාළුවනේ. හරිද? එහෙනම් අපි යනවා 83 ඇකවුන්ට් එකකට. එයා නම් කාර් එකේ ඉන්නේ. අම්මා. ක්‍රිමිනල් තුන ඉන්න. හතර බ්ලැක් ඉන්න. හරිද? ඉතින්. අපි යනවා ඒකට යට එක. ඉතින් බලා ගන්න 72. හරිද? ඉතින් කෝ පුළුවන් අය යාළුවනේ ඉතින් ඕගොල්ලෝ මට සබ්ස්ක්‍රයිබර්ස්ලා 500 හරි 1000 හරි ගහලා දෙන්න. ඔයගොල්ලන්ට ඕන එව්වා මට කමෙන්ට් කරලා දාලා දෙන්න. ඉතින් මං අනිවාර්යෙන් දෙනවා. මගේ WhatsApp නම්බරේ තියෙනවා 071 35 71 315. හරිද? ඉතින් අපි යනවා ඒකට යටේ ඇකවුන්ට් එකට. ඉතින් මේකත් ග්‍රෑන්ඩ් මාස්ටර් තමයි. ග්‍රෑන්ඩ් මාස්ටර් 20ක් ගහලා. 20 සැරයක් ගහලා 444313යි. හරිද? ඉතින් මේ ඒක ඉතින් මේක මේකයි. ඉතින් මේකත් අවුලක් නැත්තම් ඉතින් හොඳද ඉතින් මේක. ඉතින් මට මේ පුළුවන් නම් යාළුවනේ ඉතින් සබ් එකක් දෙන්නකෝ. මේ දෙන්න සබ් එකක් දෙන්න පුළුවන් නම් මං ඩවුන්ලෝඩ් කර කර ඉන්න යාළුවනේ මට පොඩි හදිස්සියක් තියෙනවා. හරිද? ගමනක් යන්න තියෙනවා අපේ අම්මත් එක්ක. ඉතින් මේ මං ඒ හින්දා පෙන්නන්නේ. ඉතින් මෙන්න ක්‍රිමිනල් හිප් හොප් ඉතින් සකුරත් ඇති අනිවාර්යෙන්. හරිද? ඉතින් පේනවනේ සකුරා හිප් හොප් ක්‍රිමිනල්. හරිද? ඉතින් මේක දෙකේ එහෙම තමයි. හරිද? පේනවනේ කෝබ්‍රා බයික්. කෝබ්‍රා බයික් එකෙන් තමයි එන්නේ. අවුලක් නෑ ඉතින්. ඔයගොල්ලෝ ඉක්මනටම ගහගන්න ඉතින් මේගොල්ලන්ගේ මේ ID දාලා රික් නම් ගන්නවද දන්නේ නෑ ඉතින් ගන්න කට්ටියක් ඉන්නවා. හරිද? ඉතින් එහෙනම් මං අදට යනවා යාළුවනේ තව ඇකවුන්ට් දෙකක් පෙන්නන්නම් ඕන්න. ඉතින් ඇකවුන්ට් සේල් කරනවා නම් හරිද? සේල් කරන්නේ ඔය කාටවත් සල්ලි දෙන්න එපා. හැබැයි අපේ බිල් අයියාට සල්ලි දීලා ඇකවුන්ට් ගන්න හරිද? මම ඉතින් වෙන කට්ටියගේ ඒවා දන්නේ නෑ ඉතින් බිල් අයියාට කියලා ඇකවුන්ට් ගන්න හරිද? එයා ඇකවුන්ට් හොඳයි, එයා අඩු කරලා දෙනවා අනිවාර්යෙන්. හරි එහෙනම් බොයිස් අපි යනවා බොයිස්. ඉතින් ඔයගොල්ලන්ට ස්තුතියි. ඉතින් මගේ සබ්ස්ක්‍රයිබ් 35 ගැහුවට ඉතින් තව වැඩි කරගන්න ඕනේ යාළුවනේ. ඉතින් පේනවනේ ඉතින් මේ ඇකවුන්ට් එකත් සුපිරිම තමයි ඉතින්. අවුලක් නෑනේ. එහෙනම් බොයිස් අපි ගියා අද ගේමින් චැනල් එකෙන්. ඉතින් පේනවනේ මගේ ඇකවුන්ට් එකට. එහෙනම් බොයිස් Chegou a hora. Solta o som. ආව්.